ආයුබෝවන් සුබ දවසක්. අද අපි කතා කරනවා ඡායාරූපයකට බාහිර පෙනුමක් ලබා දෙන්න කොහොමද කියලා. ඒ කියන්නේ ප්‍රේම් එකක් වගේ දෙයක්. එහෙම නැත්නම් ඒකට හාත්පසින් වෙනස් දෙන පොඩි ආර්ටිෆැක්ට් එකක් වගේ දෙයක් අපි කරලා බලමු. මුලින්ම ෆයිල් ගිහිල්ලා ඕපන් වෙලා අපි ඡායාරූපයක් තෝරාගමු. මම මේ සඳහා පින්තූරයක් තෝරගන්නවා. මෙන්න මේ පින්තූරය මම ලබා ගන්නවා. මේ පින්තූරය ගත්තට පස්සේ අපිට මේකෙදී අවශ්‍ය වෙනවා මේ පින්තූරය ගත්තයින් පස්සේ මට මේකට අවශ්‍ය වෙනවා මේ new layer එකක් ගන්න. layer එකක් අපි ලබා ගැනීමක් කරනකොට මේ new layer එකක් කියලා කියන්නේ මේක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට layer එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔබට මෙතන new layer එකක් ඇවිල්ලා තියෙනවා පේනවා. ඊට පස්සේ මම යනවා tool box එකේ brush tool එක. ඉතින් මේ brush tool එකේදී මම brush tool එක පාවිච්චි කරාට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන mode එකට ගිහිල්ලා මෙතනදී normal වෙනුවට අපි තෝරනවා මේ dislow කියන එක. මෙන්න මේක තෝරගත්තට පස්සේ මම මේ පින්තූරය උඩ මෙන්න මේ විදිහට වර්ණ පදාසයක් එහෙම නැත්නම් කලර් එකක් මම ඇඩ් කිරීමක් කරනවා. මේ විදිහට ඊට පස්සේ අපිට කරන්න තියෙන හරිම සරල දෙයක් කීබෝඩ් එකේ control button එක press කරගෙන මෙන්න මෙතන මේ layer එක උඩ මේ layer thumbnail එක උඩ මෙහෙම click කරන්න. click කරාට පස්සේ ඔබට පේනවා මෙන්න මෙතන මේ නලියන selection එකක් ඇවිත් තියෙනවා. මේ තියෙන්නේ නලියන selection එකක් ඇවිත් තියෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේක මේ විදිහට click කරගෙන මේ විදිහට click කරගෙන මේක අපි delete එකට දුලත් කරනවා. ඔබට දැන් පේන්න තියෙන්නේ මෙන්න මේ කොටස නලියන selection එකක් විතරක් ඔබට දකින්න තියෙනවා. ඊට පස්සේ control එකත් එක්ක C අකුර press කරන්න. ඊළඟට මේක paste කරන්න control එකත් එක්ක V අකුර press කරන්න. එතකොට මේ selection එක නැති වෙලා ගියාද? නෑ. selection එක නැති වෙලා ගියේ නෑ. මේ layer පැත්ත පොඩ්ඩක් බලන්න. මේ පැත්තේ කලින් එකේ තිබුණු අපි ඒ කියන්නේ select කරපු කොටස කපලා උඩට ගන්න තියෙනවා. මම ඔබට පෙන්නන්න මෙන්න මේ විදිහට. මේ යට කොටස නැතුණාට මේ උඩින් ඒ අපි සිලෙක්ට් කරපු ප්‍රමාණය පමණක් මේ විදිහට ලබා ගැනීම හැකියාව තියෙනවා. අපි ඊට පස්සේ මෙතන මේ blending option වලට අපි යන්න ඕනේ. ඒ සඳහා මම මෙන්න මේ FX කියලා තියෙන්නේ. මෙන්න මේක උඩ ක්ලික් කරාට පස්සේ මේ blending option කියන එක දැන් බලන්න මේ layer style කියන එකේ මේ අපි මේකේ blending option එක තෝරගත්තට පස්සේ blending option වලදී අපි මොකද කරන්න පුළුවන්? අපි මේ blending option ගැන තව ටියුටෝරියල් වලදී පස්සේ කතා කරමු. දැනට මම මේකෙදි කරන්න පුළුවන් පොඩි දෙයක් ඔබට කියලා දෙන්නම්. මුලින්ම අපිට පුළුවන් මේකට stroke එකක් එහෙම නැත්නම් මේ වටේට අපිට පොඩි මෙන්න මේ වගේ පොඩි ඉෆෙක්ට් එකක් දාගන්න පුළුවන්. මම stroke එක ඉවත් කරනවා. ඊළඟට මම මේකට දාලා බලන්නම් drop shadow එක. drop shadow එකක් අපිට දාලා මෙන්න මේ විදිහට මේක චුට්ටක් ස්ප්‍රේඩ් කරලා size එක හදන්න පුළුවන් මේ විදිහට. කළු පාට වෙනුවට අපිට වෙන කලර් එකක් ලබා දෙන්න පුළුවන්. මෙන්න මේ color කියන මේ කළු පාට කොටු වෙනුවට අපි කැමති වර්ණයක් මේ විදිහට තෝරපුවාම අපිට අදාළ වර්ණය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ සඳහා මේකට black color එකම තෝරනවා. ඉතින් මේ විදිහට ඊළඟට මෙන්න මේකේ මේ කළු පාට එකේ මේකේ size එක වැඩි කරගන්න පුළුවන්කම තියෙනවා. මම මේ විදිහට මේකේ size එක මෙන්න මේ විදිහට තියලා මම මේක okay කරනවා. right. ඉතින් ඔබටත් පුළුවන් මේ වගේ පොඩි නිර්මාණයක් කරන්නට, ඒ වගේ මේ ඊට වඩා වෙනස් දේවල් කරන්න පුළුවන්. ඔබත් මේ දේ අත්හදා බැලීමක් කරන්න. ඔබට සුබ දවසක්. මම අරුණ දේශප්‍රිය.